මේ oat biscuit එක දියවැඩියාව තියෙන අයට එහෙම කන්න පුළුවන්. මේක සීනි අඩුවෙන් දාලා තියෙන්නේ. එන්න බලමු අපි කොහොමද මේක හදන්නේ කියලා. මේකට අවශ්‍යයි මම මේ oats powder කරලා අරගෙන තියෙනවා 1 cup. මේක wheat පිටි, ඒ කියන්නේ ආටා පිටි චපාතිය දාන්න ගන්න ඒක 1 cup. මේ brown රතු පාට සීනි අරන් තියෙන්නේ. මේ බටර් එක මෙල්ටඩ් කරලා half cup අරන් තියෙන්නේ. රතු සීනිත් මම අරන් තියෙන්නේ half cup. මේක baking powder 1 teaspoon අරන් තියෙනවා. මේක කජු ග්‍රෑම් 25ක් මම චූටියට කපලා අරන් තියෙන්නේ. ඔයාලට කැමති නට්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ආමන්ඩ්, වෝල්නට් කැමති එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේ කිරි අරන් තියෙනවා half cup. මම පිටි එක මෙනගත්තේ මේ තියෙන මේ කප් එකෙන් 1 cup ගත්තේ. මම baking powder මේ තියෙන්නේ මේකෙන් 1 teaspoon baking powder ගත්තා. ඔයාලට ඒ වගේ කප් එකක් නැත්නම් ඔයාලා ගෙදර තියෙනවනේ ඔයාලා ටී කප් මේ වගේ එකකින් ඔයාලට මැන ගන්න පුළුවන්. මේ තියෙන ටීස්පූන් එකකින් එකක් ඔයාලට බේකින් පවුඩර් ගන්න පුළුවන්. දැන් අපි බලමු මේ බිස්කට් එකේ මිශ්‍රණය කොහොමද හදාගන්නේ කියලා. මේකට අපි ඉස්සරහාම මේ මෙල්ටඩ් කරපු බටර් එක භාජනයකට දාගමු. මේ අපි රතු සීනි ටික දාලා මේ බටර් එකෙන් දිය කරගමු. රතු සීනි නැති අය ඔයාලට සුදු සීනි පාවිච්චි කරන්න පුළුවන්. මම අරන් තියෙන්නේ සීනි කප් භාගයයි. ඒකවත් මම කිව්වනේ මේක දිවැඩියාව තියෙන අයට උනත් කන්න පුළුවන් කියලා. ඔයාලට පැණි රස වැඩි ඕනේ නම් ඔයාලට 1 cup ගන්න පුළුවන්. ඔයාලා සුදු සීනි ගන්නව නම් සීනි එක හොඳට පවුඩර් කරලා ගන්න. අපි මේ සීනි ටික මේ වගේ හොඳට බටර් එකේ දාලා හොඳට අපි දිය කරගමු. දැන් අපි මේ තියෙන වියලි ද්‍රව්‍ය ටික එක භාජනයකට මික්ස් කරගමු. මේ තියෙන oats powder එක. මේ ඇවිල්ලා ආටා පිටි. අපි චපාතිය හදන්න ගන්නවනේ ආටා පිටි. ඒ ආටා පිටි අරගෙන තියෙන්නේ. මේකට මම පාන් පිටි සුදු සීනි පාවිච්චි කරලා නැහැ. මේ බේකින් පවුඩර් ටික දාගමු. ලුණු සුවල්පයක් දාගන්න. දැන් අපි මේ ටික මේකට හොඳට මිශ්‍ර කරගමු. මේකේ පාන් පිටි සුදු සීනි නැති නිසා දියවැඩියාව තියෙන අයට කන්න පුළුවන්. මම පැණි රසත් ගොඩක් අඩුවෙන් දාලා තියෙන්නේ. මේ කජු ටිකත් අපි දාලා මිශ්‍ර කරගමු. මිශ්‍රණයට අපි මේ වියලි ද්‍රව්‍ය මිශ්‍ර කරලා තියගත්ත ටික පොඩ දාලා අපි ඒක අනාගමු. මේ ඔයාලට බටර් නැති අය ඔයාලා ගාව ගී තියෙනවා නම් ගී උනත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් මේ බිස්කට් එක හදාගන්න. ග්ලව්ස් පාවිච්චි කරන්නේ හොඳ නැහැ කියන නිසා මම ඒව අවොයිඩ් කරලා තියෙන්නේ. දැන් අපි මේකට කිරි ටිකක් දාගමු. කිරි චුට්ට දාලා අපි මේ පිටි එක හොඳට අනාගමු.
අයිකොත් ග්ලව්ස් පොලිතින් වලින් එහෙම අදලා තියෙන නිසා මම ඒවා අවොයිඩ් කරනවා. ඊට වඩා අපි අත් දෙක හොඳට පිරිසුව සෝදගෙන මේ වගේ අපිට අතින් අනා ගන්න පුළුවන්. දැන් අපි මේ තියෙන්නේ මේ වගේ හොඳ ගුලියක් හදාගමු. දැන් අපි බලමු කොහොමද මේ බිස්කට් එක හදාගන්නේ කියලා. දැන් අපි මේ බිස්කට් එක දැන් සමහර අයට ගෙදර බිස්කට් කටරේම නැහැනේ. එතකොට අපිට පුළුවන් මේක මෙම අතේ තියලා මේ විදියට ෂේප් එකක් හදාගන්න. දැන් අපි බලමු බිස්කට් කටර එකකින් කොහොමද මේ බිස්කට් එක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ මම කොෆි බෝතලයක මූඩියක් අරගෙන තියෙන්නේ. ඔයාලට ඒ වගේ මූඩියක් අරගෙන ওই බිස්කට් එක රවුමට කපා ගන්න පුළුවන්. මේ තියෙන බිස්කට් කටර් මේකෙන් උනත් ඔයාලට හදා ගන්න පුළුවන්. දැන් අපි මේ බිස්කට් ටික ඔක්කොම රෙඩි. දැන් අපි බලමු මේක oven එකට දාලා බේක් කරගමු. මේක අපි සෙන්ටිග්‍රේඩ් අංශක 180 විනාඩි 18යි 20ත් අතර මේක අපි බේක් කරගමු. එක් එක්කෙනාගේ oven එකේ size එක අනුව චුට්ටක් වෙනස් වෙනවා. පේනවනේ දැන් බිස්කට් එක අපි හොඳට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන අපි අතින් හදාගත්ත shape එක. ඔයාලට කටර් එකක් නැති වුණාට ප්‍රශ්නයක් නෑ. අතින් උනත් ඒක shape එක හදාගන්න පුළුවන්. ඔයාලත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔයාලා මගේ මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මෙවන් වීඩියෝ එකකින් ඔබ හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.